Hello everyone, welcome to English Doubts YouTube channel. ඔන්න අද පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයා shopping කරද්දී ඔයාට ඕනි කරන English phrases කීපයක් shopping වලදී අදාළ. ඉතින් ඔයා මේ වීඩියෝ එකට අද අලුත් නම් ඔයාට පුළුවන් මගේ පරණ lessons බලන්න. මම ඒවායේ links පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් අපි යමු වීඩියෝ එකට. Number 1. Do you have කියන එකේ සිංහල මීනින් එක තමයි ඔයාලා ගාව තියෙනවද කියන එක. හැබැයි මේකේ කෙනෙකුට බලපුවම තියෙන ප්‍රශ්නයක් තමයි මේ do you have කියන එකේ ඔයාලා ගාව තියෙනවද කියන එක නෑනේ. හරි ඇත්ත. මේ grammatically අනුව කෙනෙක් බැලුවොත් එහෙම do you have කියන එකේ සිංහල තේරුම තමයි ඔයාලට තියෙනවද සහ ඔයාට තියෙනවද. නමුත් මේකෙදි මෙහෙම තේරුමක් නෙමෙයි තියෙන්නේ. ඔයාලා ගාව තියෙනවද කියන එක. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයා යනවා textile shop එකකට. කියන්නේ රෙදිපිලි තියෙන එකකට. ඉතින් ඔයා ගිහින් අහනවා ඔයාට ඕනි දේ, ඔයාට අවශ්‍ය කරන දේ, ඔයාගේ mind එකේ තියෙන දේ. Do you have shorts? Do you have shorts? උදාහරණයක් විදිහට අපිට ඒක ගන්න පුළුවන්. Do you have shorts? Do you have long sleeve shirt? ඒ කියන්නේ දැන් මේ do you have කියන එකකින් කියවෙන්නේ ඔයාලා ගාව තියෙනවද? මෙන්න මේ දේ. Do you have? ඔයාට ඕනි කරන දේ මේ හිතන් ටිකේ දාගෙන යන්න තමයි තියෙන්නේ. Number 2. Can I try this on? Can I try this on කියන එකේ කියවෙන්නේ. හැබැයි ඊට කලින් පොඩ්ඩක් බලන්න මෙන්න මේ can I try this on ඔයා pronounce කරන්න ඕනේ. Can I try this on? කියන්නේ can I ඔයා pronounce කරන්න ඕනේ can I කියන එක. නිකන් කඩ කියන්න බෑ. Can I කඩ කියන්න පුළුවන්. මම අර කලින් වීඩියෝ කිව්වා වගේ ඔතකොට ඔයා එහෙම මේ can I කියලා වෙන කියපුවම ඔයා නිකන් රොබෝ කෙනෙක් කතා කරනවා වගේ තමයි කියවෙන්නේ. එකටම කියවන්න. Can I try this on? හරිද? හොඳයි. දැන් මේකේ සිංහල තේරුම තමයි මට මේක ඇඳලා බලන්න පුළුවන්ද කියන එක. මේකේ try on කියන එකෙන් තමයි මේකේ ක්‍රියාපදේ. try on කියන්නේ ඇඳලා බලනවා. මොකක් හරි ඇඳුමක් එහෙම ඇඳලා බලනවා ඔයාට ෆිට්ද කියලා. දැන් අපි do you have කියන එකෙන් කිව්වා මොකද්ද? ඔයාලා ගාව තියෙනවද මෙන්න මේ දේ. Do you have shorts? දැන් මෙයාට ඕනේ short එකක්. ඒ කියන්නේ කොට කලිසමක්. දැන් එයා choose කරගෙන තෝරාගෙන දැන් එයා ඇඳලා බලනවා මේක එයාට හරියනවද කියලා. ඊට පස්සේ එයා කියනවා can I try this on? ඒක කියන්නේ අර වෙළඳ සේවකයාට හරි සේවිකාවට හරි. එයා ගිහලා fit on room එකේදී එයා try on කරනවා. ඒ කියන්නේ ඇඳලා බලනවා. මේ try on කියන්නේ phrasal verb එකක්. phrasal verb එකක් කියන්නේ ඇත්තටම ක්‍රියාපදයක්. නමුත් මේ ක්‍රියාපදවල විශේෂත්වය තමයි ක්‍රියාපදයකුයි preposition එකකුයි තියෙනවා. ඒ කියන්නේ verb එකකුයි preposition එකකුයි. මේකේ verb එක තමයි try, ඊට පස්සේ preposition එක නිපාතය තමයි on. මේ දෙක එකතු වෙලා තමයි phrasal verb එකක් හැදෙන්නේ. හොඳයි. මම හිතනවා ඔයාලට ඒක තේරෙන්නේ නැති කියලා. Number 3. I'll take it. මේ I'll take it කියන්නේ එකේ බලන්න I'll කියන්නේ තමයි ඒක pronounce වෙන්නේ I will කියන එක. I will කෙටි කරපුවම අපි pronounce කරන්නේ I'll කියලා. හොඳයි. දැන් I'll take it කියන එකේ සිංහල තේරුම තමයි මම ඒක ගන්නම්. දැන් මේ අර කලින් පුද්ගලයාගේ දැන් මේ shorts එක ගත්ත එක්කෙනාගේ දැන් එයා try on කරලා දැන් එයාට satisfied. දැන් එයාගේ මේ shorts එක ගන්න යන්නේ. මතක තියාගන්න අපි කොට කලිසමට තමයි මේ shorts කියලා කියන්නේ. හරිද? short නෙවෙයි. ඒකේ හරිම pronunciation එක තමයි shorts. S එකක් එනවා. අපි ගොඩක් කට්ටිය කියන්නේ කොට කලිසමට short කියලා. short නෙවෙයි හරිම pronunciation එක shorts. දැන් මෙයා මේ shorts එක දැන් එයාට දැන් try on කළා. ඒ කියන්නේ ඇඳලා බලලා දැන් හිතට satisfied. දැන් එයා වෙළඳ සේවිකාවට කියනවා I'll take it. මම මේක ගන්නම් කියන එක තමයි මේකෙන් කියන්නේ. I'll take it කියන්නේ මම මේක ගන්නම්. ඒ කියන්නේ මෙලදී ගන්නම්. Next one. Number 4. Do you take credit cards? Do you take credit cards කියන එකේ සිංහල තේරුම තමයි ඔයාලා credit card. ඒ කියන්නේ ණයපත් බාර ගන්නවද කියන එක. දැන් එයාට දැන් අපි මේ shorts කතන්දරේ එයා දැන් මුදල් ගෙවන්න යන්නේ. නමුත් එයා බලපුවම එයාට මාරු නෑ. හරි මොකක් හරි ප්‍රශ්නයක් එක්ක පර්ස් එකේ සල්ලි නෑ. එයා ක්‍රෙඩිට් කාඩ් වලින් පේ කරන්න යනවා. ක්‍රෙඩිට් කාඩ් වලින් ගෙවීම් කරන්න යනවා.
අන්න එතකොටදී එයා අහනවා do you take credit cards? do you take credit cards කියන එකේ සිංහල තේරුම තමයි ඔයාලා credit card ගන්නවද කියන එක. Number 5 last one. I would like to exchange this. I would like to exchange this. මේ I would like to exchange this කියන එකේ සිංහල meaning එක තමයි මම මේක මාරු කරන්න කැමතියි. මේක බලන්න I would like to. I would like to කියන්නේ I would එක omit කරපුවාම කෙටි කරපුවාම I would අග D එක විතරයි ලියන්නේ. ඊතුරු අකුරු ටික omit වෙලා යනවා. ඒ කියන්නේ උඩුකමාවක් දාපුවාම I would like would එකේ ඊතුරු අකුරු ටික අයින් වෙලා යනවා උඩුකමාවක් දාපුවාම. ඒ කියන්නේ අපිට කෙටි කරලා කියන්නේ I would like. අපි කියන්නේ I would like කියලා I would like. අන්න ඒක තමයි මේකේ තේරුම. ඒ කියන්නේ දැන් මෙයා ගෙදර ගිහිල්ලා මේක ඇඳලා බලලා ආපහු හිතනවා මෙයාට මේක හරියන්නේ නැහැ කියලා. මෙයාට මේක මාරු කරන්න ඕනේ. එක්ස්චේන්ජ් කරන්න ඕනේ. එයා ගෙදර ගිහිල්ලා ආය ෂොප් එකට ඇවිල්ලා වෙළඳ සේවකයාට හරි කියනවා මම කැමතියි මේක මාරු කරන්න. I would like to exchange this. දැන් මේ නිකම්ම I like කියන්නේ I would කියන එක I would like කියන එකේ තේරුම ඒ කියන්නේ වඩා කැමති කියන එක. ඔයාට මේක ඕනම විදිහකට දාන්න පුළුවන්. I would like to have a cup of tea. අන්න ඒ විදිහට මම වඩා කැමති තේ කෝප්පයක් බොන්න. ඉතින් මෙන්න මේ චූටි ප්‍රේස් එකෙන් ඔයාට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. මේක shopping කරද්දී විතරක් නෙවෙයි භාවිත කරන්න. ඔයා වඩා කැමති ඕනම දෙයක් කරන්න මෙන්න මේ ප්‍රේස් එක භාවිත කරන්න පුළුවන්. හොඳයි ඉතින් ඕක තමයි අද දවසේ පාඩම. ඒ කියන්නේ අපි shopping කරද්දී අපිට ඕන වෙන phrases ටිකක්. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඔයාලගේ මොනවා හරි අදහස් තියෙනවා නම් යටින් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. ඔයාලට ඕන තරම් කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට විතරක් නෙවෙයි ඔයාගේ යාළුවොත් එක්ක මේක ෂෙයා කරන්න පුළුවන්. මේ දවස් ටිකේ ඔයා නිකන් ගෙදරට වෙලා ඉන්න ගමන් මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඒ වගේම ඔයා අපේ channel එක දැන්ටම subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් දැන්ම subscribe කරන්න. ඒ වගේම subscribe button එකට එහා පැත්තේ තියෙන bell icon එකක් bell icon එකේ all කියන එක ඔයාලට press කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපුවාම ඔයාලට ටක් ගාලා notification එකකින් අපේ videos ටික ඉක්මනටම බලා ගන්න පුළුවන්. ඉතින් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු හැමෝටම සුබ දවසක්. Talk to me,